එපා. හරි සුදුස්සෙක් තමයි මේ වැඩේ කරන්න ඕනේ. විදුලි බලයත් එක්ක වැඩ කරන්න නම් විශේෂ දැනුමක් වගේම නිපුණතාවක් තියෙන්න ඕනේ. ඉන්න මම මේ වැඩේ කරනවා. මතක තියාගන්න. විදුලි පද්ධතිවල වැඩ පළපුරුදු වෘත්තිකයෙක් ලබා කරව ගන්න ඕනේ. එපා. බලන්න ස්විච් එක ඕෆ් කරලා නැහැ. තව පොඩ්ඩෙන් වාට විදුලි සර වදින්න දෙන්න. විදුලි පද්ධතියේ නඩත්තුවක් හෝ නවීකරණයක් කරන්න කලින් ඒ සර්කිට් එක ඕෆ් කරන්න. බලාගෙනයි. මෙතන ට්‍රිප් ස්විච් එකක් නැහැනේ. විදුලි පද්ධතියට ට්‍රිප් ස්විච් එකක් අනිවාර්යයි. ඒ වගේම ඒක නිතිපතා පරීක්ෂා කරන්න ඕනේ මෙන්න මේ විදිහට පරීක්ෂා කිරීමේ බොත්තම ඔබලා. ගෙදර විදුලි පද්ධතියේ තියෙන දෝෂයක් නිසා වෙන්න පුළුවන් විදුලි සැර වැදීම් වලින් ඔබව ආරක්ෂා කරන්නේ ට්‍රිප් ස්විච් එක. මේ විදුලි රැහැන් පද්ධතිය නිසි විදියට සවි කරලා තියෙනවා. මෙන්න ඒ සඳහා සහතිකය. ඔබේ නිවසේ විදුලි බල ආරක්ෂාව ගැන හරි තක්සේරුවක් කරන්න පුළුවන් වෙන්නේ වරලත් ඉංජිනේරුවරයෙකුට පමණයි. ඉතින් එහෙම කෙනෙක් ලබා නිවස පරීක්ෂා කරවා ගන්න. එතකොට ඒ සඳහා පිළිගත හැකි සහතිකයක් ලැබෙනවා.